Hello everyone, welcome back to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම මතක් කරනවා මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් ඔන්න දැම්මම ගිහිල්ලා gorgeous lady මගේ YouTube channel එක subscribe කරලා ලස්සන වෙන්න මාත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඉතින් වෙනද වගේම ඔයාලට වැදගත් වෙන ලස්සන වෙන්න කියලා දෙන වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. වීඩියෝ එකට ගිහිල්ලා බලමු අද වීඩියෝ එක මොකක් වෙයිද කියලා. ඉතින් අපේ මුහුණ ශරීරය වගේම කොණ්ඩේ කියන දෙයටත් වැදගත් ස්ථානයක් හිමි වෙනවා. මොකද කොණ්ඩයක් දිග වුණත් කොට වුණත් ඒ කොණ්ඩේ නිරෝගීව හොඳ පිරිපුන්ව හිසකෙස් ගැලවී යාමෙන් තොරව තියෙනවා නම් තමයි ඒ කොණ්ඩේ නිරෝගී කොණ්ඩයක් කියලා අපි හඳුන්වන්නේ. ඉතින් අපේ කොණ්ඩේ යන්න ඒ වගේම කොණ්ඩේ අගිසි පැලෙන්න දුර්වර්ණ වෙන්න අපේ ප්‍රධානතම අපේ අතින් සිද්ධ වෙන වැරදි කිහිපයක් තියෙනවා. එකක් තමයි අපි ආවට ගියට අපේ හිසකෙස් වලට ප්‍රොඩක්ට්ස් භාවිතා කරන එක. තමන්ගේ හිසකෙස් වර්ගය අඳුරගන්නේ නැතුව තමන්ගේ හිසකෙස් වලට ෂැම්පු කන්ඩිෂනර් භාවිතා කරන්න බෑ. දෙවෙනි කාරණාව තමයි අපි කොණ්ඩේ ලස්සන කරන්න කියලා හිතාගෙන කිමිකල් වර්ග භාවිතා කිරීම. ඉතින් දිගින් දිගටම රිලැක්සින්, රීබෝන්ඩින්, ස්ට්‍රේට්නින්, ඒ වගේම කොණ්ඩේ කලර් කරනවා කියන්නේත් අපේ කොණ්ඩේට කිමිකල් වර්ග භාවිතා කරනවා කියන එක. ඉතින් මෙතනදිත් ඔන්න අපේ කොණ්ඩේ ගොඩක් යන්න බලනවා. ඒ වගේම තමයි කොණ්ඩේට හොඳ ඔයිල් ට්‍රීට්මන්ට් නොකිරීම. ඉතින් කොණ්ඩේට ගැලපෙන විදිහේ හොඳ හෙයා ඔයිල් එකක් අනිවාර්යයෙන්ම කොණ්ඩේට භාවිතා කරන්න ඕනේ. ඒ වගේම තමයි හොඳ හෙයා මාස්ක් එකක් කොණ්ඩේට භාවිතා කරන්නත් ඕනේ. ඊළඟ කාරණාව තමයි අපේ ශරීරයේ විටමින් අඩුකම. හොඳින් වතුර බිව නැති වුණාම හොඳ එළවලු පළතුරු ඒ වගේම පලා වර්ග ආහාරයෙන් නොගැනීමේ අඩුකම නිසා ඔන්න අපිට කොණ්ඩේ යන්න ගොඩක් බලපානවා. ඒ වගේම තමයි හෙයා ඩ්‍රයර් එක නිතරම කොණ්ඩේට අල්ලනකොටත් ඔන්න අපේ කොණ්ඩේ හිස් කබලට හීට් එකේ තියෙන දේවල් නිසා අපේ කොණ්ඩේ ඉක්මනට යන්න බලනවා. ඒ වගේම තමයි නිතරම අයන් කරන්න, එතකොට කලින් ටෝන් එකක් භාවිතා කරන්න, මේ දේවල් කරද්දී හීට් ප්‍රොටෙක්ෂන් එකක් භාවිතා නොකිරීම නිසා අපේ කොණ්ඩේ ගොඩක් යන්න බලනවා. ඉතින් පාරිසරික හේතු ගත්තොත් අපේ කොණ්ඩේට විවිධ බාහිරින් එන කුණු දූවිලි හිස් කබල රැඳීම නිසා හරියට කොණ්ඩේ නොසෑදීම, හරියට පිරිසිදු නොකිරීම නිසා ඔන්න අපේ කොණ්ඩේ යන්න, කැඩෙන්න, දුර්වර්ණ වෙන්න බලනවා. ඉතින් මේ හැමදේම අපි බාහිරින් අපේ කොණ්ඩේ ආරක්ෂා කරන්න ඕන දේවල්. හැබැයි අපේ ශරීරයට ඇතුළාන්තේනොත් අපි විටමින් අනිවාර්යයෙන්ම ගන්න ඕනේ. ඉතින් ඒවා ආහාර මගින් අපිට ස්වභාවික ආහාර මගින් ගන්න පුළුවන් නම් ඒක තමයි ගොඩක් වටින්නේ. හැබැයි ඔයාලට පුළුවන් වෛද්‍ය නිර්දේශයක් ඇතුව තමන්ගේ ෆැමිලි ඩොක්ටර්ගෙන් හරි එහෙම නැත්නම් සම හිසකෙස් නියපොතු සම්බන්ධ ඩොක්ටර් කෙනෙක්ගෙන් හරි රෙකමෙන්ඩේෂන් ඇතුව ඔයාට හොඳ සප්ලිමන්ට් එකක් භාවිතා කරන්න. ආවට ගියාට එක එක්කෙනා කියන දේවල් භාවිතා නොකර. ඉතින් ඒක නිසා මම හිතුවා මගේ කෙරටින් ට්‍රීට්මන්ට් එකෙන් පස්සේ හරියට සාතු නොකිරීම නිසා කොණ්ඩේ ගොඩක් යන එක මාසයක් වගේ අඩු කාලෙකදී මගේ මෙහි ඩොක්ටර් රෙකමන්ඩ් කරපු හොඳ විටමින් එකක් හොඳ නිසා ඔයාලට රෙකමන්ඩ් කරන්න, ඔයාලටත් ඒ ගැන කියන්න. ඉතින් මට හිතුණා කොණ්ඩේට අවශ්‍ය වෙන විටමින් වර්ග මොනවාද කියලා ඔයගලන්ට ඉස්සෙල්ලා කියන්න. ඊට පස්සේ මම පාවිච්චි කරපු විටමින් එක ගැන වැඩි විස්තර කතා කරන්න. කොණ්ඩේට අවශ්‍ය වෙන විටමින් ගත්තොත් විටමින් A, විටමින් B, විටමින් D, විටමින් E කියන මේ විටමින් වර්ග අවශ්‍ය වෙනවා. ඉතින් විටමින් B ගත්තම අපිට විටමින් B1, B3, B10, B12 කියන විටමින් වර්ග අපේ කොණ්ඩේට ඉතාමත් අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් ඒ ගත්තම විටමින් A කියන්නේ රෙටිනෝල්. ඉතින් මේ රෙටිනෝල් ඔයාගේ හිස කෙස්වල නම්‍යතාවය වැඩි කරන්න, කේශ මූලයන් වර්ධනය කරන්න ගොඩක් උදව් වෙනවා. තමයි විටමින් A කියන්නේ අපේ කෙස් කසේ මුල හොඳින් පෝෂණය කරන්න ගොඩක් උදව් වෙන විටමින් වර්ගයක්. ඉතින් B1 කියන්නේ තයමින් හිස කෙස් ශක්තිමත් කරන්න, වර්ධනය කරන්න ගොඩක් උපකාරී වෙනවා. මයි විටමින් B2 රයිබෝෆ්ලැවොන් කියලා කියනවා. අපි බින්දෙන සුළු බව වළක්වන්න, වියලීම වළක්ව ගන්න පාවිච්චි කරන්න පුළුවන් විටමින් වර්ග. විටමින් B3 කියන්නේ නිකොටින් අම්ලය. ඉතින් හිස කෙස්වල අඳුරු බව ඉවත් කරන්න, හිස කෙස්වල ඝන කළු පැහැ වැඩි දියුණු කරන්න මේ විටමින් වර්ගය ගොඩක් උදව් වෙනවා. ඒ වගේම තමයි විටමින් B6 කියන්නේ පිරිඩොක්සින්. ඒ කියන්නේ හිස කෙස් වැටීම අඩු කරලා හිස කෙස් වර්ධනයට ගොඩක් උපකාරී වෙනවා. ඉතින් විටමින් B7 බයෝටින් කියලා කියන ඔයගොල්ලෝ නිතරම අහලා ඇති ගොඩක් සප්ලිමන්ට්ස් වල බයෝටින් අඩංගු කරලා තියෙනවා කියනවා. ඉතින් මේ බයෝටින් කියන දේ හිස කෙස් නිරෝගීව තබා ගන්න ගොඩක් උදව් වෙනවා. විටමින් B9 ෆෝලික් අම්ලය. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ගර්භණී සමයේදීත් ෆෝලික් ඇසිඩ් නිතරම දෙනවා බබාගේ සහ අම්මාගේ තියෙන යකඩ ඌනතාවයක් තියෙනවා නම් ඒ යකඩ හොඳින් ශරීරයට අවශෝෂණය කරගන්න සපයන්න ෆෝලික් ආම්ලය දෙන්නේ. ඉතින් මේ ෆෝලික් ආම්ලයත් ගොඩක් උදව් වෙනවා අපේ හිස කෙස් වලට. ඒ වගේම තමයි විටමින් E රාබා කියලා කියනවා හිස කෙස්
නැතිවීම වළක්වන්න ස්වභාවිකව වර්ධනය වැඩි දියුණු කරගන්න. මේ කියපු විටමින් වර්ග වලින් අපේ හිස කෙස් වැටීම නවත්ත ගන්න, හිස කෙස් වල අඳුරු බව නැති කරගන්න, හිස කෙස් පැලීම නවත්ත ගන්න, හිස කෙස් ඝනකම වැඩි කරගන්න ගොඩක් උදව් වෙන විටමින් වර්ග. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාගේ වෛද්‍යවරයා නිර්දේශ කරන්නේ ඔයාගේ කොණ්ඩේට මේ වගේ ප්‍රශ්න තියෙනවා නම් ඔන්න මේ කියපු විටමින් වර්ග අඩංගු වෙලා තියෙන සප්ලිමන්ට් එක. ඉතින් මම කියවනේ මම දැන් කොණ්ඩේ අනේක මාසයක් වගේ කාලෙකදී කොහොමද නවත්ත ගත්තේ අඩු කරගත්තේ කියලා කියනවා කියලා මම ගත්ත සප්ලිමන්ට් එක ගැන. ඉතින් දැන් මම පෙන්නන්නම් මට මොකක්ද ඩොක්ටර් රෙකමන්ඩ් කරපු සප්ලිමන්ට් එක කියලා. ඉතින් මේ තියෙන්නේ මගේ ඩොක්ටර් මට රෙකමන්ඩ් කරපු කොණ්ඩේ අනේක නවත්ත ගන්න බයොස් කාලෙන් නෝවා ජැනීනා කියන මේ විටමින් එක. ඉතින් මේකෙන් මාසයක් වගේ අඩු කාලයක් වෙනකොට මගේ කොණ්ඩේ අනේක ගොඩක් දුරට නැවතුණා. හැබැයි ආවට ගියාට මේ වගේ දේවල් භාවිතා කරන්න එපා. අනිවාර්යයෙන්ම වෛද්‍යවරයෙක්ගේ නිර්දේශයක් ඇතුව මේ දේවල් පාවිච්චි කරන්න. හැබැයි මට හිතුණා මම ලබාගත් එක්ස්පීරියන්ස් එක ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරන්න ඕනේ කියලා. ඉතින් ඒක නිසාමයි මට හිතුනේ මේ විදිහේ සප්ලිමන්ට් එකකින් ලැබුණු ප්‍රයෝජන ඔයගොල්ලොත් එක්කත් බෙදා ගන්න. ඉතින් මේක අනිවාර්යයෙන්ම මාසයක් වගේ කාලයක් භාවිතා කරද්දී ගොඩක් දුරට කොණ්ඩේ අනේක නවත්ව ගන්න පුළුවන් වෙනවා. පිටරට ඉන්න කෙනෙක්ට නම් ඔන්න ඉතාලිය ජීවත් වෙන කෙනෙක්ට නම් මේ බයොස් කාලින් කියන මේ සප්ලිමන්ට් එක භාවිතා කරන්න පුළුවන්. මේක පාවිච්චි කරන්න තියෙන්නේ උදේ නැගිට්ටම කිසිම ආහාරයක් ගන්න කලින් හිස් බඩ තමයි පානය කරන්න තියෙන්නේ. ඊට පස්සේ වර පුළුවන් විනාඩි 10කින් 15කින් පස්සේ ඔයාගේ උදෑසන ආහාර වේල ගන්න. ඉතින් මම අර කියපු විටමින් හැම වර්ගයක්ම වගේ මේ සප්ලිමන්ට් එකේ අඩංගු වෙලා තියෙන නිසා ඔන්න මම හිතනවා කොණ්ඩේ අනේක නවත්ව ගන්න පුළුවන් උනේ මේ කියපු විටමින් වර්ග මේ සප්ලිමන්ට් එකේ අඩංගු වෙලා තියෙන නිසා කියලා. ඉතින් වැඩිදුර විස්තර මම මේ ගැන සඳහන් කරන්නේ නැහැ. මොකද ගොඩක් ඉතාලි වලින් මේ ලැන්ග්වේජ් එකෙන් තියෙන නිසා. හැබැයි ඔයගලන්ට ලංකාවේදී ගන්න පුළුවන් හොඳ කොණ්ඩේ අනේක නවත්ව ගන්න පුළුවන් හොඳ සප්ලිමන්ට් ගැනත් මම කියනවා කියපු නිසා මම දැන් කියන්න ලංකාවේදී ඔයගලන්ට ගන්න පුළුවන් හොඳ සප්ලිමන්ට්ස් මොනවද කියලා. ඉතින් මේ සප්ලිමන්ට් නම් ඩොක්ටර් කෙනෙක්ගේ රෙකමෙන්ඩේෂන් නැති වුණත් ගන්න පුළුවන්. හැබැයි හොඳම දේ ඔයාගේ ෆැමිලි ඩොක්ටර්ගෙන් හරි මේ දේවල් අහලා දැනගන්න එක. ඉතින් මම දැනුවත්ව භාවිතා කරන්න පුළුවන් ලංකාවේ තියෙන හොඳම සප්ලිමන්ට් එක තමයි ලෝකෙම ජනප්‍රිය වෙලා තියෙන හොඳම සප්ලිමන්ට් එක තමයි sugar bear කියන සප්ලිමන්ට් එක. ඉතින් මේ රූපරාම වලින් ආදා කියන ඒ සප්ලිමන්ට් එක. ඉතින් ඒ sugar bear කියන සප්ලිමන්ට් එක තමයි ලෝකෙ පුරාම ඒ වගේම ලංකාවෙත් දැන් ජනප්‍රිය වෙලා තියෙනවා. ගොඩක් වෛද්‍යවරුන් නිර්දේශ කරන්න ගොඩක් කොණ්ඩේ තියෙන ගැටලු මග හරවා ගන්න උදව් වෙන සප්ලිමන්ට් එකක් විදියට දෙවෙනි සප්ලිමන්ට් එක තමයි පර්ෆෙක්ටිල් කියලා කියන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා පර්ෆෙක්ටිල් සප්ලිමන්ට් එකත් ගොඩක් හොඳයි. ලංකාවේ ගොඩක් ප්‍රමුඛ පෙළේ ෆාමසි වල තමයි මේ පර්ෆෙක්ටිල් කියන ටැබ්ලට් එක ගන්න තියෙන්නේ. ඉතින් මේ පර්ෆෙක්ටිල් එකෙත් hair එකට තියෙන සප්ලිමන්ට් එක තමයි ඔයගොල්ලෝ ගන්න ඕනේ. මොකද කොණ්ඩේට අවශ්‍ය වෙන විටමින් වර්ග අඩංගු කරලා තියලා හදන සප්ලිමන්ට් එකක් නිසා. එහෙම නැත්නම් පර්ෆෙක්ටිල් මල්ටි විටමින් එකක්. ඒ කියන්නේ හැම විටමින් එකක්ම අඩංගු වෙලා අපේ හිසකේ සමනිය සම්බන්ධයෙන් ගැටලු වලට ගන්න පුළුවන් විදිහට හදලා තියෙනවා. ඒක නෙමෙයි කොණ්ඩේට විතරක් තියෙන සප්ලිමන්ට් එක ගන්න පුළුවන් කොණ්ඩේට ගැටලු තියෙන ඔයාට. ඊළඟ සප්ලිමන්ට් එක තමයි Nature's Way. ඉතින් Nature's Way කියන්නේත් ඔයගොල්ලෝ දන්නවා ඇති ලංකාවේ ගොඩක් ජනප්‍රිය සප්ලිමන්ට් එකක්. ඉතින් මේ සප්ලිමන්ට් එකත් vegan friendly කිසිම විදියකට අහිතකර දේවල් අඩංගු කරලා නැහැ. ඉතින් ඒ සප්ලිමන්ට් එකත් ඔන්න වෛද්‍යවරුන් ගොඩක් කොණ්ඩේ ගැටලු තියන අයට නිර්දේශ කරන hair growth එක වැඩි කරගන්න කොණ්ඩේ වැටීම නවත්ව ගන්න ගොඩාක් උදව් කරන සප්ලිමන්ට් එකක් විදිහට තමයි මේ Nature's Way එකේ තියෙන hair growth සප්ලිමන්ට් එක නිර්දේශ කරන්නේ. ඒ වගේම ඔයගලන්ට එක භාවිතා කරන්න පුළුවන් වාගේ හිසකේ සම්බන්ධ ගැටලු නැති කරගන්න. ඉතින් ඊළඟ සප්ලිමන්ට් එක තමයි බයෝසීල්. ඉතින් බයෝසීල් කිව්වමත් ඔයගලන්ට අන්තර්ජාලය වුණත් හොයාගන්න පුළුවන්. බයෝසීල් ටැබ්ලට් එකේ තියෙන බෙනිෆිට්ස් මොනවද, මොන වගේ විටමින්ස් වර්ගද අඩංගු කරලා තියෙන්නේ, මොන රටේද නිෂ්පාදනය කරන්නේ කියලා. ඒ වගේම ඔයාගේ කොණ්ඩේ තියෙන හැම ගැටලුවක්ම නැති කරගන්න ගොඩක් උදව් වෙනවා. ඉතින් මේ සප්ලිමන්ට් එක තමයි ලංකාවේ දැනට හොඳයි කියන්න පුළුවන් වෛද්‍යවරුන් නිර්දේශිත කරලා තියෙන ටැබ්ලට්ස්. ඉතින් මේ දේවල් ඔවුන්ගේ අනුදැනුම නැතුව උනත් ලබා ගන්න පුළුවන් කියලා සඳහන් කරන නිසා ඔයගලන්ට ෆාමසි වලින් උනත් ඒක ලබා ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් භාවිතා කරන්න ඕනේ දිනපතාම ඔයාගේ ආහාර මගින් ඔයාගේ ශරීරයට මේ විටමින්ස් වර්ග ලැබෙන්නේ නැත්නම් විතරයි. ඔයාට මේ දේවල් ආහාර මගින් ලැබෙනවා නම් ඔයාට කරන්න තියෙන්නේ ඒත් කොණ්ඩේ ගැටලු ඇති වෙනවා නම්
කොණ්ඩේ ගැටලුව මොකක්ද කියලා හඳුනාගෙන ඒ ගැටලුවට හරියන විදිහට ප්‍රතිකාරම වලට යොමු වෙන එක. එහෙම නැත්නම් බාහිරින් අපිට අපේ ශරීරය ඇතුළාන්තයට අපේ ආහාර පාන මගින් විටමින් වර්ග ලැබෙනවා නම් කොයිම වෙලාවකත් සප්ලිමන්ට්ස් වලට යන්න එපා කියලා මෙතනදී මතක් කරනවා. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම ඔයිල් එකක් ඇප්ලයි කරන්න කොණ්ඩේට. ඒ වගේම හොඳ හෙයා මාස්ක් එකක් ඇප්ලයි කරන්න. ඒ වගේම තමයි හොඳ ෂැම්පූ එකක්, හොඳ කන්ඩිෂනර් එකක් කොණ්ඩේට ඇප්ලයි කරන්න. ඒ වගේම තමයි මේ හැමදේම කොණ්ඩේට ආලේප කරාට පස්සේ හොඳින් වතුර වලින් පිරිසිදු ජලයෙන් සෝදලා ඉවත් කරන්න අමතක කරන්නත් එපා. මොකද ගොඩාක් අය කොණ්ඩේට මේ දේවල් ඇප්ලයි කරාම කන්ඩිෂනර් එකක්, හෙයා මාස්ක් එකක් ඇප්ලයි කරාම ඒව හොදලා අරින්න අකමැති. මොකද කොණ්ඩේ තියෙන ෂයින් එක, කොණ්ඩේ තියෙන ලිස්සන ස්වභාවය නැති වෙයි කියලා. හැබැයි මේ දේවල් කොණ්ඩේ තියාගෙන හිටියොත් කොණ්ඩේ යන්න ගොඩාක් ඒක බලපානවා කියලාත් ඔන්න මෙතනදී මතක් කරනවා. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ ගොඩාක් බලාගෙන හිටපු වීඩියෝ එකක් අද අරගෙන ආවේ කියලා. ඒ වගේම මම භාවිතා කරපු විටමින් එක ගැනත් ඔයගොල්ලෝ දැනගන්න ඇති කියලා. ඉතින් මේ හැමදේම මම භාවිතා කරපු නිසායි ඔයගලන්ට කිව්වේ. හැබැයි ඔයගොල්ලෝ වෛද්‍ය නිර්දේශ ඇතුව මේවා ලබා ගන්න කියලා තොන ආයෙත් මතක් කරනවා. ඉතින් මේ වීඩියෝ එක කැමැත්තෙන් බලනවා නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. තවත් මේ වගේම ලස්සන වටින වීඩියෝ එකක් අරගෙන එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරන සතුටින් පරිස්සමින් ඉන්න කියනවා. bye.